සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් අදත් මං ඔයාලට පැකේජ් එකක් අරගෙන ආවා. බලමු මොනවද ඒකේ තියෙන මල් කියලා. මේ තියෙන්නේ හරිම ලස්සන දම් පාටින් මල් හැදෙන කවාලි පැළයක්. අඟල් 8ක් 9ක් උසයි ඒ ගහ. හරිම ලස්සනට එයාගේ දම් පාටින් තමා මල හැදෙන්නේ. මේ තියෙන්නේ ඩබල් පෙටල් වෙලා හැදෙන රොයල් පින්ක් මලක්. හරිම ලස්සනයි. ඒකෙත් මල් ගොඩාක් හැදෙනවා. මේ තියෙන්නේ තැඹිලි පාටින් මල් හැදෙන තවත් ලස්සන පැළයක්. මේ මල නම් දැන් පර වෙලා පිපෙනකොට හරිම ලස්සන තැඹිලි පාටකින් තමයි එයාගේ මල හැදෙන්නේ. අඩියකටත් වැඩිය උසයි ඒ පැළේ. මේ තියෙන්නේ අඟල් 6ක් 7ක් විතර උස බ්ලැක් කාඩිනල් පැළයක්. කළු පාටින් මල් හැදෙන එයත් හරිම ලස්සන ගහක් තමයි. මේ තියෙන්නේ ප්‍රින්සස් අමාලියා පැළයක්. ඒක අඟල් 4ක් 5ක් විතර උස තමයි තියෙන්නේ. ඒකේ සුදු පාටයි රතු පාටයි මිශ්‍ර වෙලා තමයි ඒකේ මල හැදෙන්නේ. මේ තියෙන්නේ හරිම ලස්සනට මල් ගොඩාක් හැදෙන සිරානෝ පැළයක්. දම් පාටින් මල් ගොඩාක් එයාගේ හැදෙනවා. පැළත් ඉක්මනින් ගොඩාක් දානවා. ඉතින් මෙතන තියෙනවා පැළ 6ක්. මේ පැළ 6 මම ඔයාලට 2600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0779 541 138. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක කැමති නම් ලබා ගන්න පුළුවන්..